රටේම දරුවන් තමන්ගේ වගේ සැලකෙන මැලිබන් නිර්මාතෘතුමාගේ පොරොන්දුව ඉදිරියටත් එහෙම. පොල්ගොල්ල ජලාශයේ රැස්ව තිබෙන ජලය වික්ටෝරියා ජලාශයට මුදා හැරීමෙන් පසුව නඩත්තුමා මෙහෙයුම් කටයුතු අද මෙන්ම හෙට දිනෙත් සිදු කිරීමට නියමිතයි. එබැවින් පොල්ගොල්ලේ සිට වික්ටෝරියා ජලාශය දක්වා මහවැලිගඟ දෙපස ජනතාව අවධානයෙන් සිටින ලෙස දැනුම් දී තිබෙනවා. ජලාශයේ ගේට්ටු පද්ධතියේ නඩත්තු කටයුතු හේතුවෙන් රජරට ප්‍රදේශයට ජලය යවනු ලබන උමං මාර්ගයේ ජලය කලායමක් සිදු නොවන බවයි ජලාශ භාර ඉංජිනේරු තිසර බණ්ඩාර මහතා සඳහන් කළේ. එම නිසා උක්කුවෙල විදුලි බලාගාරයේ විදුලි උත්පාදනය නතර කර තිබෙනවා. ජලාශය හිස්කරන බැවින් විසල් මහනුවර හා පොල්ගොල්ල ජල පවිත්‍රාගාරවලට අද සහ හෙට ජලය ලබා ගැනීම දුෂ්කර වී තිබෙනවා. එබැවින් මෙම ජල පවිත්‍රාගාර දෙකෙන් ජලය ලබා ගන්නා පවුල් ලක්ෂයකට පමණ බලපෑම් ඇති විය හැකි බවයි ජල සම්පාදන හා ජලාපහන මණ්ඩලය සඳහන් කරන්නේ. නඩත්තු කාල සීමාවේදී පොල්ගොල්ල ජලාශ වේල මතින් රථ වාහන ගමනාගමනයද නතර කර තිබෙනවා.